ගොඩක් අය ගේන්න කිව්ව වීඩියෝ එකක් සවුත්තුව සහ කුරුඳු තලන කොකැත්ත ඔයාලගේ ළඟ තියෙන කොකැති සහ සවුත්තුව පාවිච්චි කරන විදිය අපිට වීඩියෝ එකක් අරන් එන්න. එතකොට අපිට විශ්වාසයෙන් මේ විදියට උපකරණ ගන්න පුළුවන් කියලා ඒගොල්ලෝ අපිට රික්වෙස්ට් එකක් කළා. ඉතින් ඒ නිසා තමයි අද මේ වීඩියෝ එක අරගෙන එන්නේ. ඉතින් මේ තියෙන්නේ අපි ළඟ තියෙන සවුත්තුව පාවිච්චි කරලා ලේසියෙන්ම කුරුඳු ගස් හූර ගන්න විදිය. ඉතින් බලමු අපි මේකේ කොයි තරම් දුරට මේක සාර්ථකව හීරිලා තියෙනවද කියලා. ඉතින් ඒ විදියට සම්පූර්ණයෙන් හූරගත්ත කුරුඳු ගහක් මේ විදියට කුරුඳු මදින මැෂින් එක අරගෙන ඉවර වෙලා අපි මේක හොඳින් මැද ගන්නවා. දැන් ඔයාලට අපි පෙන්වන්න යන්නේ අපි ළඟ තියෙන කුරුඳු තලන කොකැත්ත පාවිච්චි කරලා ඉවර වෙලා හරියට කොහොමද කුරුඳු ගහ තලාගන්නේ කියන එක. ඉතින් ඔයාලට මේ විදියට වීඩියෝස් මාර්ගයෙන්ම පෙන්වන්නේ මේකේ කොච්චර දුරට අපි ළඟ තියෙන මේ උපකරණ සාර්ථකව ඔයාලට කුරුඳු තලා ගන්න උපකාරී වෙනවද කියන එක. ඉතින් ඔයාලටත් මේ දෙක ඕඩර් කරගන්න ඕන නම් අපිට මේ නම්බර් එකට WhatsApp message එකක් දාන්න 075 272 37 79ට. ඉතින් ඔයාලට ෆීඩ්බැක් බලන්න ඕන නම් අපේ පේජ් එකට ගිහිල්ලා ෆීඩ්බැක් සෙක්ෂන් එකේ ෆීඩ්බැක් බලන්න පුළුවන්. බලලා ඉවරලා ඕඩර් එකක් ප්ලේස් කරන්න. ඉතින් ඔයාලා තාමත් ලියනගමක ස්ටෝරස් එක ෆලෝ කරලා නැත්නම් දැන්ම ෆලෝ කරලා තියාගන්න. ඉදිරියට මේ වගේ අප්ඩේට්ස් දිනපතා බලා ගන්න.